welcome to FOREX FX channel today. අපි අද හිතපු විදිහටම US economy එකේ අද රිලීස් වුණ economic indicators ඩොලර් එකට නෙගටිව් වුණා. ඒකට හේතුව ඕගලන්ට මෙතන පේනවා මෙතන ඒගොල්ලන්ගේ ඉන්ෆ්ලේෂන් එක 6.5 වලට drop වුණා. ඒ previous තිබිච්ච 7.1 level එකටත් වඩා මේක දැන් drop වෙලා තියෙනවා. ඒත් එක්කම labor market එකේ ආපු රිලීස් වුණ reports වල ආපු outcome එකත් බලද්දී අපිට දැන් තේරෙනවා ඒගොල්ලන්ගේ labor market එක tightening circle එක තමයි තියෙන්නේ කියලා. එතකොට මම ඔයගොල්ලන්ට explain කරා දිගටම මේගොල්ලන්ගේ wage growth rate එක at least 103ක percentage එකක තමයි දැන් දිගටම තියාගෙන යන්න ඒගොල්ලෝ expect කරන්නේ. ඒත් මේ දේත් එක්කම මේගොල්ලන්ගේ මේ රිලීස් වුණ labor data බලද්දී දැන් අපිට තේරෙනවා මේගොල්ලන්ගේ jobless claim ගත්තොත් අඩු වෙලා තියෙනවා. එතකොට අපිට ඒකෙන් expect කරන්න පුළුවන් මේගොල්ලන්ගේ labor market එක දැන් තියෙන්නේ tightening circle එක. ඒත් එක්කම මේ release වුණ inflation එක බලද්දී inflation එක drop වීම නිසා ඒක ගොඩක්ම USD වලට negative තමයි අද ඒක effect උනේ. එතකොට ඔයගලන්ට පේනවා දැන් forex live එකේ ඒගොල්ලන් news update එකක් දීලා තිනවා US dollar sinks after CPI. මේ CPI report එකත් එක්ක ආපු outcome එකත් එක්ක අද ඩොලර් එක ගොඩක් weak වුණා. ඒකයි මම නිතරම ඔයගලන්ට කියන්නේ market updates එක්ක ඉන්නේ කියලා. මොකද trade එකක් ගත්තී මේක අනිවාර්යයෙන්ම most important වෙනවා අපේ decision එකක් හරියටම execute කරන්න මේවා කොහොමද use කරන්න කියන එක. අපි බලමු එතකොට ඉස්සරහට ඩොලර් එක මොන වගේ steps වලට තව ඉස්සරහට යයිද කියන එක. මොකද මේගොල්ලන්ගේ long term forecast එකක් තියෙන නිසා මේගොල්ලන්ගේ short term volatile අඩු වැඩි වෙන්න පුළුවන්. අපි එන news එක අපි බලමු ඉස්සරහට analyze කරලා මොන වගේ effect එකක් ඩොලර් එකට තව ඉස්සරහට වෙයිද කියලා. එදා forecast කර විදිහටම ඩොලර් එක 102 level එක break කරා. මම කට්ටියට forecast කරපු විදිහට USD CPI strong weekly support level එකකට price එක drop වුණා. එතකොට මේ trades ටිකට අද execute වුණා. මම මේ ආපු outcome එකත් බලලා fundamental direction එකට ගත්ත trades ටික තමයි guys ඔයගලන්ට මේ පේන්නේ. විද්‍යාවශීතනේ පළවෙනි මාසේ 12 වෙනිදා USD JPY මම sell trades වගේක් ගත්තා. එතකොට අද හොඳ profit එකකට යන්න පුළුවන් වුණා මේ events එක බලද්දී. ඔයගලන්ට මෙතන පේනවා profit කොහොමද මේ partially අරන් තියෙන්නේ කියලා. ඒත් එක්කම guys දැනට DXY එක ගත්තොත් 101 වගේ level එකකට drop වෙන්න possibility එක වැඩි. දැන් මේ release වුණ data ත් බලද්දී අපි බලමු ඉස්සරහට වෙන events වල වෙන outcome එකත් බලලා අපිට හොඳ trade වලට enter වෙන්න පුළුවන් වෙයි. මම නිතරම market updates ඔයගලන්ට ගේන්නේ මේ channel එකෙන්. ඔයගලන්ට යම් කිසි knowledge එකක් ගන්න පුළුවන් නිසා. ඒත් එක්කම බලනකොට euro USD trend එක continue වෙයි කියලා ගොඩක් දුරට දැන් අපිට හිතන්න පුළුවන්. මොකද euro bank එකෙන් hawkish sentiment එකක දැන් euro එක තියෙන්නේ. දැන් අද ආපු data ත් එක්ක ඔයගලන්ට මෙතන පේනවා 4 hour high high එක break කරලා price එක 1.08 level එක දැන් reach වෙලා තියෙනවා. මම හිතනවා මේ week එකෙත් මේ trend එක continue වෙයි කියලා. අපි බලමු ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා මේ events වලින්. එහෙනම් guys අලුත් market update එකකින් අපි ළඟදීම හම්බෙමු. ඔයගලන්ට good luck.